උණුසුම් පුවත් එසනින් ගෙනෙන නිවුස් ලංකා YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. බස්නාහිර පළාතෙන් පිටපළාත්වලට නිරෝධායන රීති උල්ලංඝනය කරන පුද්ගලයින් සොයා අකණ්ඩව මෙහෙයුම් සිදු කරන බව පොලිසිය පවසනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ ඒ අතරින් මුව ආවරණ නොපළඳ සිටි පුද්ගලයින් සම්බන්ධයෙන් සිදු කළ අහඹු පරීක්ෂණවලදී ඒ අතරින් කිහිප දෙනෙකු කොරෝනා ආසාදිතයින් බවට හඳුනා ගැනුණු බවයි. ඉකුත් පස්වැනිදා සිට මේ දක්වා කාලය තුළ බස්නාහිර පළාතේ පමණක් මුව ආවරණ නොපළඳ සිටි පුද්ගලයින් 2191 දෙනෙකුට එරෙහිව නීතිය ක්‍රියාත්මක කර ඇති බවයි මෙහිදී ප්‍රකාශ කෙරුණේ. මේ අතර බන්ධනාගාර කොරෝනා පොකුරද මේ වන විට 4250 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මෙවැනි පුවත් දිනපතා දැනගැනීමට දැන්මම අපිව subscribe කරන්න.